අයිබෝවන් ආයුර්වේද YouTube channel එකට ඔන්න අදත් ඔයගොල්ලන්ව බොහොම ආදරයෙන් සාදරයෙන් සුපුරුදු විදියටම පිළිගන්නවා. දැන් ආයුර්වේද YouTube channel එකෙන් අපි ඔයගොල්ලන්ට කිව්වා දැන් පසුගිය වීඩියෝ එකේ දැන් අපි මේ දවස්වල ඕස්ට්‍රේලියාවේ ඉන්නේ. මෙහි ආවත් අපි ඔයගොල්ලන්ව අමතක කළේ නැහැ. මොකද මේ වෙනකොට අපි ලංකාවෙන් පටන් ගත්ත මේ ගමනේදී ඔයගොල්ලන්ව ලස්සන කරන්න, සුන්දර කරන්න විතරක් නෙවෙයි නිරෝගීමත් කරන්න බොහෝ දේවල් දැන් වීඩියෝස් ගොඩාක් අපිට ඉල්ල කරලා තියෙනවා. ඉතින් ඒවයින් ප්‍රතිඵල ගත්ත ගොඩක් අයත් මට හම්බෙලා තියෙනවා, කතා කරලා තියෙනවා, ගොඩක් දේවල් කමෙන්ට්ස් වලින් රිප්ලයි වලින් ෂෙයා කරගෙන තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ගොඩක් මට තෑන්ක් කළා. ඉතින් මමත් ඔය හැමෝටම තෑන්ක් කරනවා ඒව නැරඹුවට සහ ඒවයින් ප්‍රතිඵලයක් ඔයගොල්ලෝ ලබා ගත්තට. ඉතින් තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් නොකරපු කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරනවා. යටින් තියෙන බෙල් බටන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. මොකද මම හැමදාමත්ම ඔයගොල්ලන්ව ලස්සන කරනවා, නිරෝගී කරනවා. මේ කරන්නේ ගොඩාක් වියදම් යන එහෙමත් නැත්නම් කඩේට ගිහිල්ලා ගොඩක් මහන්සි වෙලා ඉන්ග්‍රීඩියන්ට්ස් ගොඩක් හොයන්න වෙන දේවල් වලින් නෙමෙයි. අපේ මේ උළුතැන්ගේ තියෙන දේවල් වලින්ම තමයි. හරි. එහෙනම් අද මොකද්ද කරන්න යන්නේ? අද ලස්සන කරනවා නිරෝගී කරනවාද? අද මම ඔයගොල්ලන්ව නිරෝගී කරනවා. මේක මටත් මගේ පවුලට පොඩි ප්‍රැක්ටිකලි අවශ්‍ය වෙච්ච පුංචි අත්බෙහෙතක්. ඉතින් අපි මෙහි ඇවිල්ලා ඉන්නේ. මෙහි දැන් ගොඩක් අර අපිට බෙහෙත් වර්ගෙම හොයාගන්න අමාරුයි. උදාහරණයක් විදිහට මෙහි බෙහෙත් බඩු කඩයක් නම් මට තාමත් හම්බුනේ. ඉන්දියන් ෂොප් එකක් තිබ්බා. හැබැයි එතන හැමදේම නැහැ. අර අපි ලංකාවේ දාන සිංහල බෙහෙත් බඩු කඩවල වගේ. ඒ වගේම ෆාමසි එකට ගිහිල්ලා බෙහෙත් ගන්නකොටත් අර ලංකාවේ වගේ බොහොම පහසුවෙන් බෙහෙතක් නම කියලා ඉල්ල ගන්න බෑ. ප්‍රෙස්ක්‍රිප්ෂන් එකක් ඕනේ. ඉතින් ඒකට ડોක්ටර් ළඟට ගිහිල්ලා අර ටිකක් එතන වැඩපිළිවෙල ටිකක් සංකීර්ණයි. ඉතින් අපි මේ දවස්වල ඔයගොල්ලෝ වීඩියෝස් වලින් දකින්න ඇති විශේෂයෙන්ම ඉෂාරා and අනුර ඔන්ලයින් අපි අනිත් YouTube දෙකේ. ඉතින් අපි ගොඩාක් තැන්වල ඇවිද්දා. ඒව ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තා. ඉතින් ගොඩක් තැන්වල ඇවිදිනකොට සහ මේ දවස්වල මෙහි සීත කාලේ ඔන්න පටන් ගත්තා. ඉතින් ඒ නිසා පරිසරය හරියම සීතලයි. ඉතින් අපි ගොඩක් තැන්වල ඇවිද්ද නිසා අනුරට දැන් ඔන්න උගුර රිදෙන්න පටන් අරගෙන ටිකක් මෙසෙම් ගෙඩි ටොන්සිල්ස් වගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට ඕන වුණා මේ අත් බෙහෙතක්. හැබැයි ගොඩක් දේවල් නැති හින්දා එහෙමයි කියලා අපිට අත් බෙහෙතක් නොගෙන ඉන්නත් බෑනේ. අපිට තව වැඩ ගොඩාක් තියෙනවා. ඔයගොල්ලත් එක්ක ඒව ෂෙයා කරගන්න තියෙනවා. ඉතින් මං කුස්සියෙන් හොයාගත්තු දේවල් වලින් අද සෙන්ගිඩි වලට එහෙම නැත්නම් උගුර රිදෙනවට එහෙම නැත්නම් අර හෙම්බිරිස්සාව කැස්ස හැදීගෙන එනකොට අපිට තියෙන පුංචි අපහසුතාවය ඔන්න ඔය දේවල් වලට එතනින් එහාට ලෙඩේ වැඩි වෙන්න ඉස්සෙල්ලා ගන්න පුළුවන් අත් බෙහෙතක් පෙන්වන්න යන්නේ. අපි බලමුද මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. හරි මොනවද මේකට අවශ්‍ය වෙන්නේ? ඉතින් මගේ ඔයගොල්ලන්ගේ ළඟින්ම තියෙන දේෙන් පටන් ගන්න. මේ තියෙන ලෙමන් ගෙඩියක්. ඉතින් ලෙමන් හොයාගන්න පුළුවන් නම් බොහොම හොඳයි. ලෙමන් නැත්නම් දෙහි උනත් කමක් නැහැ. මෙතන තියෙනවා ලෙමන් ගෙඩිය. ඒ වගේම මම ඉතින් යන තැන මගේ ආයුර්වේද මීපැණි එක නම් අමතක කරන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ මම මෙහෙට ගෙනාවු මගේ ආයුර්වේද මීපැණි එක. ඉතින් මීපැණි ඔයගොල්ලෝ ළඟ තියෙනවා නම් ඕල්රෙඩි මොනවාම හෝ වෙන බ්‍රෑන්ඩ් එකක ඒකට කමක් නැහැ. හොඳ මීපැණි වෙන්න ඕන. අර කෘතිමව හදපු සීනි අර උණු කරලා එහෙම නැත්නම් ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් වැරදි විදිහට හදපු මීපැණි එකක් නෙමෙයි. හොඳ මේක නම් වයිල්ඩ් බී හනි එකක්. ඉතින් එහෙම මීපැණි එකක් තියෙනවා නම් හොඳයි. මීපැණි අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඉඟුරු. ඉඟුරු ඉතින් ඕන කෙනෙකුට හොයාගන්න පුළුවන් ඕන රටක හිටියත්. ඉතින් මම ඉඟුරු කෑල්ලක් සුද්ධ කරලා ගත්තා. දැන් ගොඩාක් අපේ වීඩියෝස් බලපු පසුගිය කාලේ වීඩියෝස් බලපු හැම කෙනෙකුට කිව්වත් විශේෂයෙන් පිට රටවල ඉන්න අය අනේ අපි කොහොමද ඔය අත් බෙහෙත හදන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස් අමුද්‍රව්‍ය හොයාගන්නේ. ඉතින් ඒක මට ප්‍රැක්ටිකලි මෙහි ආවට පස්සේ දැනෙච්ච දෙයක්. මටත් ගොඩක් දේවල් හොයාගන්න අපහසු නැහැ. හැබැයි මේ අත් බෙහෙත හදන්න නම් ඔයගොල්ලන්ට මේ දේවල් ටික සරලව පහසුවෙන් හොයාගන්න පුළුවන්. මේක මම කෙටි කාලීන බෙහෙතක් වගේම දීර්ඝ කාලීන තියාගන්න පුළුවන් බෙහෙතක් අංක 1 අංක 2 විදිහට හදන හැටි කියන්න. දැන් මේ වෙලාවේ ෂණිකව සුදුමක් මට ඕනේ අනුරට දෙන්න. ඉතින් ඒ නිසා මම ඒක ෂණිකව හදාගන්න බෙහෙත මුලින්ම පෙන්නන්න. හරි. දැන් මම කියවනේ මම මේ ඉඟුරු කැල සුද්ධ කරගත්ත කියලා. මට මේක විශේෂ උපකරණයක් හම්බුනේ. මට ඕනේ මේ ඉඟුරු ඉස්ම ටිකක්. ඉතින් ඉඟුරු ඉස්ම ටිකක් ඔයගොල්ලන්ට කොටලා මිරිකලා ගන්නත් පුළුවන්. ඉතින් එහෙ මේ ගෙදර තිබුණා. අක්කලයි ගෙදර මෙහෙම උපකරණයක්. ඉතින් මේකට මේ ඉඟුරු කෑල්ල දාලා ඉස්ම ටික ගන්න තියෙන්නේ. ඒකට ඉඟුරු කෑල්ල පොඩ්ඩක් පොඩි කරගන්න ඕනේ. ඇරලා ඉඟුරු කෑල්ල මේකේ හිර කරලා හරි මම පෙන්නන්න ගන්නට. ඔන්න ඉඟුරු ඉස්ම ටිකක් හරි ඉඟුරු ඉස්ම ටිකක් ගත්තා. දැන් මේකට මම එකතු කරනවා
ලෙමන් ගෙඩියකිනුත් ඉස්ම ටිකක්. ඉතින් මුලින් අපි ඉස්ම ගන්න පුළුවන් විදියට ඒක පොඩ්ඩක් මෙහෙම ඉදි කළා. ලෙමන් ඉස්ම ටිකකුත් ඒකට මිදි ගන්න තියෙන්නේ. ඉතින් විටමින් C කියලා කියන්නේ ඕනෑම සෙම් රෝගයකට හොඳම බෙහෙතක්නේ. නැචරල් විටමින් C ගන්න පුළුවන් මේකෙන්. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඉතින් හරි සරල බෙහෙතක් මේක. මේ පැණි තේ හැන්දක් විතර, මේස හැන්දක් විතර, එහෙම නැත්නම් තේ හැඳි දෙකක් මේකට එකතු කරලා ඔන්න මගේ බෙහෙත හැදුවා. ඉතින් එහෙම විශේෂයෙන් පිටරට එහෙම නැත්නම් මේ දවස්වල ඕස්ට්‍රේලියාව වගේ සීත කාලයට මුහුණ දීලා ඉන්න අය මේ වගේ අසනීප වලට මේ දවස්වල ටිකක් වැඩිපුර මුහුණ දෙනවා. ඉතින් ඒ අයට මේක බොන්න පුළුවන්. දවසට 3 සැරයක් විතර පුළුවන් නම් බොන්න. සාමාන්‍ය දවස් 3-4ක් යනකොට හොඳ සුවයක් දැනේ. ඉතින් විශේෂයෙන් මතක් කරනවා මේ බඩ දැවිල්ල එහෙම නැත්නම් ગેස්ට්‍රයිටිස් තියෙන කෙනෙක් නම් කෑම කාලා මේක බොන්න අමතක කරන්න එපා. මොකද එහෙම කෙනෙක්ටත් ඉතින් අපි මොකද එක ලෙඩකට බෙහෙතක් ගන්නකොට තව ලෙඩක් හදාගන්න හොඳ නෑනේ. ඉතින් ඒකටත් පිළියම් තියෙනවා. හොඳට කෑම කාලා මේක බීලා ප්‍රතිඵල කියන්නේ ඉතින් මේක ප්‍රතිඵල කියන අද මගේ ළඟ ලෙඩෙක් කියනවනේ අපි එයාටම දීලා බලමුද මොකද්ද එයාගේ ප්‍රතිඵලය කියලා. ඉන්න කොහොම? හරි. ඉතින් මෙන්න තියෙනවා අත් බෙහෙත. ඔන්නේ ඉන්නවා ලෙඩ. මේක බීලා කියන්නේ කොහොමද කියලා. කොහොමද කියලා මේ එකපාරටම ලෙඩේ හොඳ වෙන්න ටික ටික හොඳ වෙන්න කියලා. ටක් ගාලා ඉතින් හොඳ වෙන්නේ නෑ බොන්න පුළුවන්. ඔව්. ඉඟුරුත් එක්ක දැන් මගේ ඉඟුර තමයි පොඩක් අමාරු වෙලා තියෙන්නේ. ඒක ටිකක් අපහසු වෙනද මේ කතා කරනකොට වෙනස තේරෙනවා ඇති. මේ ඉඟුරුයි ඒත් එක්කම දෙහි මීපැණි මේ තියෙන මේ මිශ්‍රණය ඒ උගුරෙන් පල්ලෙහාට යනකොට පොඩි වෙනම සහනයක් දැනෙනවා. ඉතින් මේ මම කොහොමද කියලා සුවේ කියන්න. මොකද මේ පටන් ගත්ත විතරයි මේ බොන්න. උදේට හවසට බොන්න ඕන දවස් 3-4ක් බීලා අපි බලමුනේ. ඔව්. එන්දමයි කියන්න. හරි. thank you. එහෙනම් මේ ලෙඩේ හොඳ වුණාම කියන්න. අපි අපව දවසක ආයෙත් ඉන්නේ එහෙම ඉවර කරන්න බෑ. අර පාර්ට් 2ක් තියෙනවානේ. ඒ කියන්නේ වට ඔය ශනික බෙහෙතක් මන් දුන්නේ. මේ වගේ දවස් වලට විශේෂයෙන්ම සීත කාලේ බොන්න පුළුවන් පාර්ට් 2ක් තියෙනවා. මම ඒක හදන හැටි ඔහොම කියන්න. මොකද දෙවෙනි බෙහෙත. ඉතින් දෙවෙනි බෙහෙතත් කියන්න ඕනේ. විශේෂයෙන් මේ බෙහෙත ගැන කියනකොට දැන් මේ උගුරේ ආසාදනයක් තියෙන්නටම අවශ්‍ය වන්නේ නැහැ. මේ බෙහෙත හදාගත්තට පස්සේ විශේෂයෙන්ම මේ සීත කාලේ ගොඩාක් සීතල කාලෙට දවස් 3-4කට සැරයක් මේකෙන් තේ හැන්දක් උදේට බොන්න පුළුවන් නම් මං හිතන්නේ එහෙම මේ අනිකුත් ඔය වගේ සෙම් රෝග වගේ දේවල් නිතර හැදෙන්න පුළුවන් නේ අධික සීතල වෙන්නකොට. ඉතින් එහෙම ලෙඩ වලින් වැළැක්වෙන්නත් පුළුවන්. මොකද ආයුර්වේදයේ ගොඩක් වෙලාවට කියන දෙයක් තමයි ලෙඩක් හැදුනට පස්සේ ප්‍රතිකාර ගන්නවට වඩා ලෙඩක් හැදෙන්න කලින් ආරක්ෂා වීම තමයි හරිම ස්වස්ථභාවය. එහෙම නැත්නම් හරිම නිරෝගී භාවය කියලා. මොකද්ද මේ බෙහෙත? ඉතින් හරි සරලයි ඒක. මේ වගේ ඉඟුරු වලයක් ගන්න. මේක හොඳට හොදලා මම අර කලින් පෙන්නුවා වගේ මෙන්න මේ වගේ මේ ඉඟුරු වලේ පොත්ත හොඳට ඉවත් කරගන්න. ඉවත් කළා මේක හොඳට තෙත මාතු කරන්න ඕනේ. වතුර රැඳෙන්න හොඳ නැහැ. ඊට පස්සේ ඉඟුරු මෙන්න මේ වගේ පුංචි පුංචි එකක් දෙකක් කපලා පෙන්නන්න. හීනි පෙති ටිකක් කපා ගන්න ඕනේ. මෙන්න මෙහෙම පෙති ටිකක් කපාගෙන මේ වගේ මීපැණි බෝතලයක් අරගෙන මේ වගේ ඉඟුරු වලයකින් හදාගත්තු කපාගත්තු ඒ ඉඟුරු පෙති ටික මේකට දාලා තියන්න. හැබැයි දාපු ගමන්ම නම් අපිට අර ඉඟුරු වල සාරේ මීපැණි වලට එකතු වෙන්නේ නැහැ. දාලා මාසයක් විතර තියන්න පුළුවන් නම් හොඳයි. ඉතින් මාසයක් දෙකක් එහෙම තියලා ඊට පස්සේ ඔයගොල්ලන්ට ගෙදරදිම ආයුර්වේදීය සිරප් එකක් සාමාන්‍ය බෙහෙත් බඩු කඩේකට ගිහිල්ලා ලංකාවේදී නම් කැස්සක් හැදුනට පස්සේ සෙම්පතිෂාව හැදුනට පස්සේ සෙම් රෝගයක් හැදුනට පස්සේ අපි සිරප් එකක් අරගන්නවා. සිරප් එකක් මිලදී අරගෙන විශේෂයෙන් කැස්සෙම තියෙනකොට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කරන දෙයක් නේ ડોක්ටර් කෙනෙක් ළඟට ගිහිල්ලා බෙහෙත් ටිකක් ගත්තාත් අපිට කැස්ස සුව වෙන්න අපි
මොනියම් හෝ පැණියක් අරන් බොනවා. ඉතින් මේකත් හරි සරලව ගෙදෙට්ටි ඔයගලන්ට හදාගන්න පුළුවන් පැණියක්. කැස්ස පැණිය කියලා තියෙන්නේ ගොඩක් පැණි වර්ග තියෙනවා. ඉතින් කැස්ස හැදෙන්නම ඕනේ නැහැ. සෙම්පතිශාව හැදෙන්නම ඕනේ නැහැ. ඊට කලින් ආරක්ෂාවට බොන්න පුළුවන්. හැබැයි හැමදාම බොන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දවස් 3-4කට සැරයක් තේ හැන්දක් විතර බොන්න. එහෙම හැදිලා තියෙන කෙනෙක් නම් උදේට හවසට තේ හැන්ද ගානේ බොන්න. එහෙම නැත්නම් හෙම්බිරිස්සාව හැදීගෙන එනකොට අර උගුර කසනවා, උගුර රිදෙනවා. එහෙමත් නැත්නම් අර සෙන්ගෙඩි වගේ හැදෙනකොට එහෙම අමාරු තත්ත්වයකදී උදේ හවස දවස් 3-4ක් බොන්න. ඉතින් හොඳ ප්‍රතිඵලයක් ලැබෙයි. ඒ වගේ මේ ප්‍රතිඵල ගැන අපිට කියන්නත් අමතක කරන්න එපා. ඔන්න දීර්ඝ කාලීනව ඔයගලන්ට හදාගන්න පුළුවන් බෙහෙතක් වගේම කෙටි කාලීනව ඔයගලන්ට හදන්න පුළුවන් අත් බෙහෙත් දෙකක්ම කිව්වා. මේවා අපිට කාලීනව වැදගත් වෙන නිසා තමයි ඒ කාලෙට ගැලපෙන විදිහට අපි ඉදිරිපත් කළේ. ඉතින් ලංකාවේ ඉන්න අපි හැමෝටම ඉතින් මේ වගේ ලෙඩ රෝග නිතර හැදෙනවානේ. ඉතින් හැමෝටම ලෝකේ පුරා ඉන්න අපි හැමෝටම බොහොම වැදගත් දෙයක් වෙයි කියලා හිතනවා. ප්‍රතිඵල කියන්න එහෙනම් අදිට ගිහින් එන්න හැම කෙනෙක්ටම නිරෝගිමත් දවසක්. කොහොමද හැමෝටම ඉතින් මේ වීඩියෝ එක ඔයගලන්ට අරගෙන එන්නේ විශේෂ පණිවිඩයක් කියන්නේ විශේෂයෙන්ම ආයුර්වේදයෙන් බොහොම වටින සහ හැමෝටම වැදගත් වෙන පණිවිඩයක්. දැන් අපි පසුගිය වීඩියෝ වලින් ආයුර්වේද by ඉෂාරා සඳමිනි අපේ YouTube එකෙන් වගේම ඉෂාරා and අනුර online අපේ YouTube channel එකෙන් ගොඩක් දේවල් ඔයගලන්ට වීඩියෝස් ලබා දෙනකොට කිව්ව දෙයක් තමයි අපි මේ දවස්වල ඉන්නේ ඕස්ට්‍රේලියාව කියන කාරණාව. ඉතින් මේක දැක්ක ගොඩක් අය ආයුර්වේද එකට කතා කරලා තිබුණා සහ ගොඩාක් අය හිතපු දෙයක් තමයි අපි මේ ස්ථිර පදිංචිට එහෙම නැත්නම් ගොඩ කාලයකට මෙහි ඇවිත් ඉන්නේ. ඒ නිසා ඔයගලන්ට ආයුර්වේද ප්‍රොඩක්ට්ස් මිලදී ගැනීමේ ගැටලුවක් තියෙනවා කියන කාරණාව. ඉතින් ඒක එහෙම නෑ කියන දේ විශේෂයෙන්ම මතක් කරන්න තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් අපේ ප්‍රොඩක්ට්ස් ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහැනේ. අපේ ආයුර්වේද සැෆ්‍රන් එක තියෙනවා, ආයුර්වේද රියල්, wild bee honey එක තියෙනවා. ඉතින් ඒ වගේම face wash තමන්ගේ සම්මත ගැලපෙන විදිහට ගන්න පුළුවන්. ටෝනර්ස්, ඒ වගේම day cream එක, face day cream එක, ඒ වගේම නයිට් සීරම්, මේ වගේම දැන් ෆුඩ් තෙරපි අපි අලුත්ම අපේ පැක් එක හඳුන්වා දුන්නා. ඒකී මේකී ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා. මේ හැම ප්‍රොඩක්ට් එකක්ම මම මෙහි ඉන්න කාලෙට ශරීරණ පරිදි ඔයගොල්ලන්ට ඇති තරම් මම හදලයි ආවේ. ඉතින් ඒ නිසා කිසි කෙනෙක් බයක් සැකක් තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට එදා වගේම ආයුර්වේද ප්‍රොඩක්ට්ස් අපිට අපෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේ ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන දුරකථන අංක වලට කතා කරන්න. එහෙම නැත්නම් WhatsApp පණිවිඩයක් එවන්න පුළුවන් නම් තවත් බොහොම හොඳයි. ඉතින් අපිත් පුළුවන් විදිහට ඔයගොල්ලත් එක්ක කතා කරන්නම් මේ තොරතුරු බෙදා හදා ගන්නම්. ඉතින් විශේෂයෙන් ඔන්න නැවත නැවතත් මතක් කරනවා අපි ලෝකෙ කොහේ හිටියත් අපේ ආයුර්වේද ප්‍රොඩක්ට්ස් මේ අංක වලට කතා කරලා ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. සුබ දවසක්.